Hi friends! ඔන්න අපි කලින් වීඩියෝ එකේ කිව්වා වගේම චැලෙන්ජ් වීඩියෝ එක අරගෙන ආවා. අපි ඔයාලගෙන් ප්‍රශ්න 10ක් අහනවා. ඒ හැම ප්‍රශ්නයකටම තප්පර 10ක් ඇතුළත ඔයාලා ගෙදර ඉඳන් පිළිතුරු දෙන්න ඕනේ. ප්‍රශ්න 10 අවසානයේ ඔයාලා ලබාගත් ලකුණු ගාන අවංකවම කමෙන්ට් කරන්න. හරි, දැන් අපි චැලෙන්ජ් එකට යමු. මං හිතනවා ඔයාලා හැමෝම චැලෙන්ජ් එකට රෙඩි ඇති කියලා. පළමු ප්‍රශ්නය. ඔලිම්පික් රජයේ වලලු කීයක් දිස් වෙනවද? 3 7 5 9. පිළිතුර 5. දෙවන ප්‍රශ්නය. ලෝකයේ ජනගහනය වැඩිම රට කුමක්ද? ඇමරිකාව, චීනය, කැනඩාව, ඉන්දියාව. නිවැරදි පිළිතුර චීනය. තුන්වන ප්‍රශ්නය. මිකී මවුස්ගේ සුරතල් සුනඛයා කවුද? ගූෆි, ප්ලූටෝ, මිනී, ඩොනල්ඩ්. නිවැරදි පිළිතුර ප්ලූටෝ. හතරවන ප්‍රශ්නය. ආවර්තිතා වගුවේ හීලියම් සඳහා පරමාණුක ලකුණ මොකක්ද? H2O, Fe, HF, He. නිවැරදි පිළිතුර He. පස්වන ප්‍රශ්නය. ස්කොට්ලන්තයේ භාවිතා වන මුදල් ඒකකය කුමක්ද? ස්ටර්ලින් පවුන්ඩ්, එවුරෝ, හගිස්, ගිඩියන්. නිවැරදි පිළිතුර ස්ටර්ලින් පවුන්ඩ්. 6 වන ප්‍රශ්නය. ලොව දිගම මුහුදු තීරයක් අයත් වන රට කුමක්ද? ඕස්ට්‍රේලියාව, කැනඩාව, ඉන්දුනීසියාව, රුසියාව. නිවැරදි පිළිතුර කැනඩාව. 7 වන ප්‍රශ්නය. ඇල්බර්ට් අයින්ස්ටයින් වඩාත් ප්‍රසිද්ධ වන්නේ කුමක් සඳහාද? පරාවර්තක තුරක්ෂය සොයා ගැනීම, මුද්‍රණ යන්ත්‍රය සොයා ගැනීම, සාපේක්ෂතාවාදය, විදුලි බුබුළු සොයා ගැනීම. නිවැරදි පිළිතුර විදුලි බුබුළු සොයා ගැනීම. 8 වන ප්‍රශ්නය. ඉඟුරු පාන් වලින් සාදන ලද නිවසක අවසන් වූ සුරංගනා කතා චරිත දෙක කුමක්ද? ජැක් ඇන්ඩ් ජිල්, ඇලිස් ඇන්ඩ් ද වයිට් රැබිට්, සැම්සන් සහ ඩෙලීලා, හැන්සල් සහ ග්‍රේටල්. නිවැරදි පිළිතුර හැන්සල් සහ ග්‍රේටල්. 9 වන ප්‍රශ්නය. ටජ් මහල පිහිටා තිබෙන්නේ කොහෙද? නේපාලයේ, පාකිස්තානයේ, ඉන්දියාවේ, බංග්ලාදේශයේ.
නිවැරදි පිළිතුර ඉන්දියාවේ. අවසන් ප්‍රශ්නය. භූමි ප්‍රමාණය අනුව ලොව විශාලතම රට කුමක්ද? කැනඩාව, රුසියාව, ඉන්දියාව, බ්‍රසීලය. නිවැරදි පිළිතුර රුසියාව. හරි. ඔයාලා දැන් ඔයාලා ලබාගත්ත ලකුණු ප්‍රමාණය කමෙන්ට් කරන්න. ඒ වගේ මේ වීඩියෝ එක යාළුවෝ අතර ෂෙයා කරලා චැලෙන්ජ් එකක් විදිහට කරන්න. ඉතින් මේ වගේ තවත් චැලෙන්ජ් එකකින් අපි ඉක්මනටම හම්බෙමු.